ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. සුදුසු කාලයන්හි ධර්ම දේශනා පැවැත්වීම උතුම් මංගල කරුණක් යැයි ලොවුතුරා බුදුරජාණන් වහන්සේ වදාළ සේක. එමග යන අපි 2026 නාවලපිටිය ශ්‍රී සුගතාභිවන්දනා වෙසක් කලාපයට සමගාමීව ශ්‍රී කවීශ්වර නාහිමි ගුණ අනුස්මරණය වෙනුවෙන් හා වත්මන් විහාරාධිපති කන්ද උඩරට පළාතේ ප්‍රධාන සංඝනායක පස්මාගේ කෝරළේ ශාසනාරක්ෂක බල මණ්ඩලයේ ගරු සභාපති ත්‍රිපිටකවේදී ශාස්ත්‍රපති කම්මට්ටානාචාර්ය අතිපූජ්‍ය හකිරිල්ලේ ධම්මාලංකාර නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේට සියත් පැතීමටත් හා අනුරුද්ධ කුමාර ජාතික පාසලේ 130 වන සන්වත්සරය නිමිති කොටගෙන නිකවැරටිය සමබරපිටිය ශ්‍රී පාලිත විද්‍යායතන පිරිවේ ගරු පරිවේනාධිපති ඓතිහාසික ගණිවැව පුරාණ රජමහා විහාරාධිකාරී ගුවන් විදුලි හා රූපවාහිනී ධර්මදේශක පූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ වැඩමවීමෙන් මැයි මස 23 වන දින පස්වරු 5ට නාවලපිටිය ජයතිලක ක්‍රීඩාංගණයේදී පැවැත්වෙන ඒ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කිරීම සඳහා ඔබ සියලු දෙනාට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිමු..